හෙලෝ යාලුවනේ ඔන්න මං තවත් ග්‍රයින්් එකක් ගෙනවා මේක බ්ලෙන්ඩ් එකක් නෙමේ ග්‍රයින්් එකක් ඉනික්ස් බ්‍රන්් එක එන්නේ මේක IMG10 කියලා එන්නේ බොට් 550ක මෝට එකක් කෙනවා කොප මෝට එකක් එන්නේ මේ ඔක්කම සුදු යකඩ වලින් එන්නේ ස්පීඩ් 3ක් කෙනවා මේ ලොකු ජයකේ මේ මූඩිය ගලවන්ට පුළුවන් මේකෙත් පුළුවන් මේක සමනි ජූස් වගේ හදනවන ලොකු ජයක පාවිච්චි කරන්න පුළුවන් පොල් කිරි වගේ කොටනවනම් මේකෙන් පුළුවන් සමනි ඩ්‍රයි දෙයක් සමන හාල් ටිකක් ගම්බිරිස් ටිකක් තුන පහකුට ටියක් එම කොටා ගන්නන මේකෙන් පුළුවන් මේකට අවුරුද්ධක වොරන්ටියක් කම්බෙනවා අවුරුද්ධෙන් පස්සේ ගෙවල වනත් ත්‍රපයා කරගන්න පුළුවන් බොට් 550ක මෝට එකක් එන්නේ මේ ඔක්කොම සුදු යකඩ එන්නේ අවුරුද්ධක වොරන්ටියක් තියෙනවා මේක වෙනවා 15490 එකකිනුත් 5ක් අඩු වෙනවා ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ළඟම දම්බරයකට ගිහලා බිල් කරලා ගන්න පුළුවන් මගේ වීඩියෝස් හොඳයි නම් මම subscribe කරන්න එහෙනම් ඔයාලට ජය වේවා